සුබදෑසනක් ප්‍රාර්ථනා කරනවා මේ මොහොතේ අපත් සමග සම්බන්ධ වෙලා ඉන්න හැම කෙනෙක්ටම. ඒ වගේම මේ ස්ථානයට අපේ ගෞරවනීය ආරාධනය පිළිගෙන පැමිණ සිටින සියලුම ව්‍යවසායිකවන්ට. ඒත් එක්කම සියලුම සම්භාවනීය ආරාධිත සියලුම දෙනාත් අපි බොහොම ගෞරවයෙන් මේ අවස්ථාවට පිළිගන්නවා. මීට පෙර ඉඳලා ඩයලොග් ආසියාටා සමාගමේ අයිඩියාමාර්ට් ඒ වගේම යෙහෙලි දිරිය.lk මේ සියලුම දෙනා එක්ව ඔබට විටින් විට දැනුවත් කරන්නට ඇති අද මේ පැවැත්වෙන විශේෂ කාර්යය පිළිබඳව. ඔබ දන්නවා කාන්තාව වෙනුවෙන් 111 වෙනි වතාවට කතාබහට ලක්වුණු දිනයක් බවට පත් වුණා පසුගිය මාර්තු 8 වෙනිදා. කාන්තා දිනය එහෙම නැත්නම් ජාත්‍යන්තර කාන්තා දිනය අපි 111 වෙනි වරටයි මෙවර සමරනු ලැබුවේ. කාන්තාව වෙනුවෙන් ඇයි ඇත්තටම දිනයක්? ඔබ අදහන ආගම කොමක්ද කියන්න මම දන්නේ නැහැ. කොහොම වුණත් දෙවියන් වහන්සේ මේ ලෝකය මැව්වා කියලා බොහෝ දෙනෙක් විශ්වාස කරනවානේ. ඒ අතරේ පිරිමියා නිර්මාණය කරනවට වඩා කාලයක් කාන්තාව නිර්මාණය කරන්න ගත කරනවා. අවසාන දිනේදී එක් දේවදූතයෙක් ඇවිල්ලා ප්‍රශ්නාවලියක් අහනවා ගැහණිය සම්බන්ධව. මේ දෙවියන් වහන්සේගේ අපූර්ව නිර්මාණය සම්බන්ධව. ඒ මොහොතේ අන්තිමටම අහන ප්‍රශ්නය පිළිබඳව මම ඔබට කියන්නම්. අන්තිමටම අහනවා ඔබතුමා කියන විදිහට මේ ගැහණිය කියන ඔබේ විශිෂ්ටම නිර්මාණය කිසිම අඩුපාඩුවක් නැහැ නේද කියලා. ඒ තරම් දීර්ඝ විස්තරයක් මේ මොහොතේදී කරනවා. හැබැයි ඒ වෙලාවේ දෙවියන් වහන්සේ කියනවා නැහැ. ඇගේ එක අඩුපාඩුවක් තියෙනවා. ඒ තමයි ඇයට හැම මොහොතෙම අමතක වෙනවා ඇය කවුද? ඇය මොකක් වෙනුවෙන් දාවේ? ඇගේ වටිනාකම මොකක්ද කියන එක. මට හිතෙනවා කාන්තාවන් වෙනුවෙන් දිනයක් වෙන්විය යුතු වන්නේම අන්නේ නිසා. ඇයට කොයිතරම් ශක්තියක් තියෙනවද? ඇය කොයිතරම් ප්‍රබලද? ඇගේ වටිනාකම මොකක්ද? ඇයට කළ හැකි දේ කුමක්ද? මේ දේ හරියටම පැහැදිලි කරගන්න එක දිනයක් හෝ ඇයට ලැබීම බොහොම වටිනවා. ඇයට ඒක මතක් කරලා දෙන්න බොහොම වටිනවා. ඉතින් ඩයලොග් කියන්නේත් හැමදාමත් සංවේදන ශාස්ත්‍රය පිළිබඳව විතරක් නෙවෙයි අපේ රටේ සෑම සමාජීය ආර්ථික ආගමික ඒ වගේම විවිධ සමාජ සේවා කටයුතු මේ හැම දෙයකදීම ඉදිරියට පැමිණෙන කෙනෙක්. ඉතින් ඩයලොග් ඒ නිසාමයි අපේ රටේ කාන්තාව පිළිබඳව අපේ අම්මා ගැන අපේ නැගණිය ගැන යෙහෙලිය ගැන මේ හැම කෙනෙක් ගැනම වැඩියෙන් හිතන්නට මේ දිනය වෙන් කරන්නේ. ඉතින් අද අපේ ස්ත්‍රී පුරුෂ සමානාත්ම භාවය පිළිබඳවත් වැඩි වශයෙන් කතා බහට ලක් වේවි. දිරෙන් ඉදිරියට තේමාව යටතේ අද මේ කටයුතු සියල්ලක්ම කෙරෙන්නේ. ඉතින් මම දීර්ඝ විස්තරයක් කරන්නේ. බොහොම ගෞරවයෙන් අද Idea-Mart of Women තාක්ෂණික ව්‍යවසායකත්වයන් වෙනුවෙන් ඒ වගේම ඔබේ කටයුතු වලදී තාක්ෂණික සහයෝගය Idea-Mart වෙතින් තමයි සාමාන්‍යයෙන් ලැබෙන්නේ. ඒත් එක්කම යෙහෙලි සියලුම ක්ෂේත්‍රවල සෞඛ්‍ය ඒ වගේම සුවතාවය නීතිමය මේ ආදී විෂයන් වල ප්‍රවීණයන් එක්ක සම්බන්ධ වෙලා අද විශේෂයෙන් මේ පිළිබඳව කාන්තාවට අදාළ කාරණා සම්බන්ධයෙන් වැඩි වශයෙන් කතා බහට ලක් කරේවි. ඒත් එක්කම දිරිය.lk ව්‍යවසායකයන් සඳහා වගේම ඔය ආරම්භක අවධියේ ඉන්න ශුද්‍ර සහ කුඩා ඒ වගේ මධ්‍ය පරිමාණ ව්‍යවසායකයන්ගේ පාර්ශවකරුවෙක් විදිහට ඔවුන්ට අවශ්‍ය ශක්තිය ලබා දෙන කෙනෙක්. ඉතින් මේ සියලු Facebook පිටුවලිනුත් මේ මොහොතේ අපත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඔබ. ඉතින් අපි මේ ගැන වැඩි වශයෙන් ඉදිරියේදී කතා කරමු. මම කැමති පළමු දේශනය වෙනුවෙන් බොහොම ගෞරවයෙන් ආරාධනා කරන්න යහපත් හෙට දිනක් වෙනුවෙන් ස්ත්‍රියට හිමි විය යුත්තේ නිසිතනද සමතනද ස්ත්‍රී පුරුෂ සමානාත්මතාවය පිළිබඳව වැඩියෙන් ඇය ඔබට පැහැදිලි කරાવી. ඇය විශේෂයෙන්ම වෘත්තියෙන් නීතිඥවරයක්. ඒ වගේම කොළඹ විශ්වවිද්‍යාලයේ නීති පීඨයේ නීතිවේදී උපාධිය ලබලා බ්‍රිතාන්‍යයේ කීල් විශ්වවිද්‍යාලයේ මානව හිමිකම් සම්බන්ධයෙන් ඒත් එක්කම යුක්තිය පිළිබඳ පශ්චාත් උපාධියක් තියෙන තැනැත්තියක්. කොළඹ විශ්වවිද්‍යාලයේ පශ්චාත් උපාධි ආයතනයේ පශ්චාත් උපාධි අධ්‍යයන පීඨයේ ස්ත්‍රී පුරුෂ සමාජ භාවය පිළිබඳ ඇය ආචාර්ය උපාධිය සම්පූර්ණ කරලා තියෙනවා. ඒ වගේම මේ සමාජයේ තිබෙන විවිධ
කාණ්ඩයන් පිළිබඳව සමරසී සංක්‍රාන්ති සමාජභාවය මානව හිමිකම් මේ හැම දෙයක් පිළිබඳවම මනා අවබෝධයක් තිබෙන ඒ සම්බන්ධයෙන් පරීක්ෂණාත්මක අධ්‍යයනයක් තිබෙන කෙනෙක්. අපි අයට බොහොම ගෞරවයෙන් ආරාධනා කරනවා ආචාර්ය කෞශල්‍යා ආරියරත්න මෑතණියනි ඔබතුමියට. මට මේ අවස්ථාවට ආරාධනා කිරීම සම්බන්ධයෙන් පළමුවෙන්ම මම ඩයලොග් ආයතනයට ස්තුතිවන්ත වෙන්න කැමතියි. මම විශේෂයෙන් විශ්වවිද්‍යාල ප්‍රජාව සහ මානව හිමිකම් ප්‍රජාව සමග වැඩ කරන නිසා මට ඇත්තටම මේ කෝපරේට් සෙක්ටර් එක ටිකක් අලුත් කලාපයක් කිව්වොත් වැරදි නැහැ. මොකද මේ ටිකක් ඈතයි අපි කරමින් ඉන්න ශාස්ත්‍ර. හැබැයි කෝපරේට් සෙක්ටර් එක ඇත්තටම ස්ත්‍රී සම්බන්ධයෙන් කතා කරද්දී අපිට අමතක කරන්න බැරි කලාපයක්. මොකද විශේෂයෙන් අද වෙනකොට කාන්තාවන් වැඩියෙන් මේ ශාස්ත්‍රයට නියැලෙන්න පෙළඹෙන නිසා මම ගොඩක් වෙලා ගන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම ඊටාම කෙටියෙන් මට අද ලැබිලා තියෙන මාතෘකාව කොහොමද ස්ත්‍රී පුරුෂ සමාජභාවය යහපත් හෙට දිනයක් වෙනුවෙන් අපි පාවිච්චි කරන්නේ අඳුනගන්න එක වැදගත් වෙන්නේ ඇයි කියන එක ගැන කෙටි හැඳින්වීමක් විතරක් මම කරන්නම් ලැබිලා තියෙන කාලය අනුව. Do we have simultaneous translations here? Because I don't know whether you understand Sinhala or I can be like bilingual as much as possible. Right? මට කිව්වේ සිංහලෙන් කතා කරන්න කියලා. I was asked to talk in Sinhala but I'll do a mixture just for your sake. මගේ දෙමළ භාෂාව එච්චරම හොඳ නැහැ. So I'll speak both in Sinhala and English in a mixture. So I'm supposed to talk about gender for a better tomorrow. I just started saying that my area of work is very far from corporate sector. I'm working in the university and I'm working on women's issues, especially related to human rights sector in Sri Lanka. ස්ත්‍රී පුරුෂ සමාජභාවය කියන වචනය ඇත්තටම ජෙන්ඩර් කියලා අපි ඉංග්‍රීසියෙන් කිව්වට සිංහලෙන් මේකට එක වචනයක් නැහැ. ඔයගලන්ට පේනවා ඇති ස්ත්‍රී පුරුෂ සමාජභාවය කියලා. දැන් මෙතන කියනවා ස්ත්‍රීන් කොටසකුත් ඉන්නවා පුරුෂ කොටසකුත් ඉන්නවා. හැබැයි සමාජය කියන කොටසකුත් ඇවිල්ලා තියෙනවා. අපිට ජෙන්ඩර් කියන වචනය හැදෙන්නෙම ස්ත්‍රීන් සහ පුරුෂයින්ගේ සමාජ භූමිකාව කියන අර්ථය තමයි ජෙන්ඩර් කියන එකේ සිංහල තේරුම. ඒකට අපිට ඍජු වචනයක් නැහැ. හැබැයි අපිට මට කියන්න ඕනකම තියෙන්නේ මේ ජෙන්ඩර් කියන වචනය ඇත්තටම අපි ඉපදෙනකොට අරන් එන සෙක්ස් අපේ ශරීර අවයව එක්ක ඍජු සම්බන්ධයක් නැති වෙන්න පුළුවන්. අපි ඉපදෙනකොටම අපිට ඉස්පිරිතාලේදී අපිව එයා she's a girl, she's a boy කියලා අපිව කැටගරයිස් කරලා තමයි අපිව එළියට දාන්නේ සමාජයට. එතකොට සමාජයට දානකොට වෙන්නේ මොකද? අපිට පොඩි කාලෙම ගෙනත් දෙනවා. අපි ගැහැණු ළමෙක් නම් බෝනික්කෝ අරන් එනවා. අපිට අම්මලා යම් ආකාරයකට අපිට කුස්සිය උයන පිහන කට්ටල ගැන පුරුදු කරනවා. අපිට ගවුමක් අඳින්න පුරුදු කරනවා. කකුල් එකට ළඟ තියාගෙන වාඩි වෙන්න පුරුදු කරනවා. සහ පිරිමි ළමෙක් නම් අපි දන්නවා සෙල්ලම් බඩු ගෙනත් දෙන්නේ. කාර් ගෙනත් දෙනවා. තුවක්කු ගෙනත් දෙනවා. දැකලා ඇතිනේ පොඩි පිරිමි ළමෙන්ට තුවක්කු දෙනවා, කාර් ගෙනවා. එතකොට මේ අපි දැන් අද so this year's motto of the Women's Day is break the bias. What is this bias? Bias is something that the society creates for you when you are born. When they say that you are a girl or you are a boy, then your parents will give you, they will decide you what to give you, like whether it is a doll or a cooking set or whether it's a gun or a car, right? So this is the bias that they create from your early childhood. Bias කියන එක හදන්නේ අපේ පක්ෂපාතීත්වයන් හදන්නේ අපිව පොඩි කාලේ ඉඳලා. So we don't have a choice. If you are a woman, you have to wear nice dresses, pink color, like very soft, and you have to cry for every small thing. If you are a man, if you are a boy, you are not supposed to cry for anything. You are supposed to go out and play with other kids, and you can just be aggressive as if you want. එතකොට අපේ මේ ස්ත්‍රී පුරුෂ සමාජ භාවයේ ජෙන්ඩර් එක අපේ මේ බයස්නස් එක අපිට පොඩි කාලේ හදලා දීලා තියෙන්නේ.
හරි අපේ අම්මලා අපිට හදලා දුන්නා. Our mothers, our fathers have done this for us and their parents have done this for them, right? So it's a historical phenomena. මේක ඓතිහාසික වෙන එකක්. මේක මේ ඒගොල්ලන් හිතලා දැන් ගෑනු ළමයි මෙහෙම වෙන්න ඕනේ, පිරිමි ළමයි මෙහෙම වෙන්න ඕනේ කියලා හිතලා නෙමෙයි. ඒගොල්ලන්ගේ දෙමව්පියෝ කරා, ඒගොල්ලන්ගේ දෙමව්පියෝ කරා. So we have been repeating the same thing for centuries. For throughout the history we have repeating the gender formation, right? Gender කියන එක අපි perform කරලා තියෙන්නේ. We perform gender, right? අපි කරන දේවල් වලින් තමයි අපේ ස්ත්‍රී පුරුෂ භාවය තීරණය වෙන්නේ. So when you go to the society, අපි සමාජයට ගියහම that if you are a woman, you are supposed to be soft, gentle and caring, nurturing, right? අපි හැමතිස්සෙම බලාපොරොත්තු වෙනවා. අපි කියනවානේ ගැහැණු හරි ලඳ බොළඳයි අඬනවා දේවල් දරා ගන්න බෑ. And then if you are a man, you are supposed to grow your beard or you are supposed to be not emotional. You can't cry because they say that boys don't cry. But is it really true? ඇත්තටම මෙහෙමද? Right? මෙහෙම නෙමෙයි. පිරිමි ළමයින්ටත් අඬන්න පුළුවන්. ගැහැණු ළමයින්ටත් ඊටාම දක්ෂ ශක්තිමත් කෙනෙක් වෙන්න පුළුවන්. You know who was the first Everest climber in Sri Lanka? Jayanti Kurutumpala. Have you seen her? She's like maybe like I am taller than her, I think. Yeah. She's really tiny woman and she climbed Everest. So nobody was like, you know, when they were born that their parents must have not said that you can climb Everest. But if you're a boy, they would say, right? This is the bias that I'm talking about. This is very inherent. So we are bound by those social constructions of our gender identities. අපිට දීලා තියෙන්නේ අපිට ගැලවෙන්න බැරි තරම් තද විදිහට අපේ ජෙන්ඩර් ඩෙන්ටිටි එක මේ අපිට සමාජය විසින් කපේ ඇඟවලට කාවද්දලා තියෙන්නේ. අපි අඳින්න ඕන විදිහ, අපි හැසිරෙන්න ඕන විදිහ, අපි පොඩ්ඩක් හරි මේක this is not only for women. This is more for men also, right? පිරිමි ළමයින්ටත් හැමතිස්සෙම කියනවා මේ පොඩ්ඩක් හරි ලඳ බොළඳ සුකුමාල නම් එයාට කතන්දරයක් හදනවා. And your sexual orientation as well, right? So these are the biases I'm talking about. ඊළඟට මට කියන්න ඕනේ කාරණේ තමයි then there's a difference between where you work, right? There is a difference between what you do and also where you can operate, right? There's a imaginary wall between the public and the private, right? So ගෙදර සහ පොදු අවකාශය අපේ ගෙදර පෞද්ගලික ලෝකයේ සහ පොදු අවකාශය අතර පොඩි wall එකක් margin එකක් හදලා තියෙනවා, very imaginary and very political and also very unjust, right? එතකොට අපි නියම කරලා තියෙනවා ස්ත්‍රීන්ට ඔයා ගෙදර වැඩේ කළා තමයි මොන වැඩේ කරත් ලෝකේ යන්න ඕනේ. හරි? අපි ප්‍රසිද්ධ නිලියක් හරි ප්‍රසිද්ධ ගායිකාවක් හරි ටීවී ඉන්ටර්විව් එකකට ආවහම අහනවා ඔයා කොහොමද ගෙදරයි සමාජයයි ඔයාගේ රස්සාවයි වෘත්තියයි බැලන්ස් කරගන්නේ කියලා, right? When there's a TV interview for a famous actress or a woman politician, I have seen it every time. Then they come, they ask, how do you manage your home and your profession? But they never ask it from a man, right? කවදාවත් පිරිමි කෙනෙක්ගෙන් ඒක අහන්නේ නැහැ. Because you are supposed to finish the job at home first and then go to the society. But they never ask it from a man, right? මේක හැමතිස්සෙම අහන්නේ ස්ත්‍රීන්ගෙන්, කාන්තාවන්ගෙන්. ඒ හදලා තියෙන ඉමේජිනරි බවුන්ඩරි එක නිසාම කාන්තාව ගේ ඇතුලේ කරන වැඩ සලකන්නේ නැහැ ජාතික ආර්ථිකයේ කොටසක් ලෙස. So your unpaid care work at home is not considered as a part of your national economy, right? Unpaid care ඒ කියන්නේ වැටුප් නොලබන සුරකුම් ශ්‍රමය කියලා අපි ඒක න්‍යායිකව හඳුන්වනවා. අපි ළමයි බලා ගන්න වැඩ, අපේ දෙමව්පියන්ගේ වැඩ, අපේ කෑම උයන වැඩ, රෙදි හොදන වැඩ, උයන වැඩ, පිරිසිදු කරන වැඩ ඒකක්වත් ශ්‍රමය කියලා හඳුනාගන්නේ නැහැ. This is why they are not considered as labor, what you do at home. That's why they say in the end of the year that the Census and Statistics Department say the women's labor participation is 36% in Sri Lanka. That's not true. හරි මොකද 36% ඉන්නේ ෆෝමල් ලේබර් මාකට් එකේ විතරයි. විධිමත් ශ්‍රම වෙළඳ පොලේ විතරයි. හැබැයි විධිමත් නොවන ශ්‍රම වෙළඳ පොලේ
ගැහැණු තමයි වැඩිපුර බර දරන්නේ. 52% of the population is women, right? එතකොට gedara වැඩ කරන ඒවා සියල්ලම unpaid. මේවට පඩි ගෙවන්න ඕන කියන එක නෙමෙයි මේ අදහස් කරන්නේ. gedara වැඩවලට පඩි ගෙවන්න ඕන කියන එක නෙමෙයි. What I mean is that it should be a part of national economy. If you see the budget last year, ගිය අවුරුදු බජට් එක මෙතන ඉන්න කාන්තාවන්ගේ කී දෙනෙක් බලනවද? මම දන්නේ කාන්තාව බජට් එක කියවනවද කියලාවත්. I don't know. Women are very less interest. They have less interest about the budget because we think that the budget and the economy is men's area of work, right? But it shouldn't be. බජට් එකේ ඔයගොල්ලන් බැලුවොත් ගිය අවුරුද්දේ ජාතික ආරක්ෂාවට වැය කරපු මුදල තමයි වැඩිම. ස්ත්‍රීන්ගේ කටයුතු කාන්තාවන් දරුවන් ළමයින් රැක බලා ගැනීම ප්‍රවාහනය අධ්‍යාපනය මේ ඔක්කොටම තිබිච්ච බජට් එක ජාතික ආර්ථිකයට වඩා වැඩි. The accumulation of the budget they allocated for women's affairs, children's, transport, health and education were less than the allocation for the defense, right? දැන් මේ ඔක්කොගෙම බර කොහොමද අපි ස්ත්‍රීන් හැටියට දැනෙන්නේ? ස්ත්‍රීන් හැටියට දැනෙන්නේ අධ්‍යාපනයේ හොඳ අධ්‍යාපනයක් අපිට රජයේ නොමිලේ හොඳ අධ්‍යාපනයක් ළමයින්ට දෙන්න ඉස්කෝලයක් නැත්තම් අපි අම්මලා තමයි ගෙදර වැඩ කරවන්නේ පන්ති එක්ක යන්නේ දරුවගේ හෝම්වර්ක් ටික කරවන්නේ උදේට ඇහැරවල පාන්දර 4 ඉඳලා නැගිටලා ළමයාව අරගෙන ඉස්කෝලේට යන්න උත්සාහ කරන්නේ වෑන් එකට දාන්නේ අම්මා හවස ගෙදර ආවහම ටියුෂන් ටික දෙන්නේ අම්මා ගොඩක් වෙලාවට පන්තියට එක්කන් යන්නේ අම්මා right එතකොට හෙල්ත් කෙයාර් සිස්ටම් එකක් නැති වුනහම ළමයාව බලන්නේ කවුද අම්මා ගෙදර then මේ වැඩිහිටියෝ බලා ගන්න රජයෙන් සිස්ටම් එකක් නැත්තම් වැඩිහිටියන්ගේ බර දරන්න වෙන්නේ කාන්තාවන්ට පවුලේ කාන්තාවට එතකොට that's where the budget relates to your life right ජාතික ආර්ථිකය කොහොමද ඔයගලන්ගේ ජීවිතයට සම්බන්ධ වෙන්නේ කියලා අහුවොත් ඔන්න ඔතනින් තමයි සම්බන්ධ වෙන්නේ අපි කරන වැඩ අපිට වියදම දරා ගන්න කියලා අපිට රජය කියනවා. මොකද ස්ත්‍රියගේ වැඩ සලකන්නේ ශ්‍රමය හැටියට නෙමෙයි. ලාභ උපයන ශ්‍රමයේ කොටසක් හැටියට නෙමෙයි. මෙන්න මේක තමයි අපි දකින gender equality සම්බන්ධයෙන් කතා කරද්දී the main thing that I want to highlight is the unpaid care work that women do at home. It should be considered as a part of national economy, right? This is how you break the bias. Api koi tarang, no matter how many Women's Day we celebrate, no matter how much we talk about, the women's, we celebrate women's strength. If you don't change this system, we cannot break biases, right? So, mama ada harima සතුටු වෙනවා. මෙතන මේ මම පොඩ්ඩක් එන්න කලින් කියවලා බැලුවා මේ යෙහෙලි සහ දිරිය මේ කොහොමද මේ කාන්තා ව්‍යවසායකත්වයට entrepreneurship එකට උදව් කරන්න කියලා I really like the idea that අපි කාන්තා ව්‍යවසාය කිව්වහම හැමතිස්සෙම අපි දකිනවා රජයෙන් ඇවිල්ලා මහන මැෂින් ටිකක් බෙදලා දෙනවා මොනවා හරි මේ රූපලාවන්‍ය වැඩ ටිකක් කරලා දෙනවා but මම කැමති කාන්තා ව්‍යවසාය කියන එක ඔබ දකිනවා නම් ඊට වඩා එහා ගියපු අපිට එළියෙන් දීලා තියෙන මේ භූමිකාවල් විතරක් කරගහගෙන යන්නේ නැතුව මේක කඩාගෙන යන්න පුළුවන් නම් අලුත් ව්‍යවසායන් යෙදෙනවා නම් අලුත් වැඩවල යෙදෙනවා නම් දේශපාලන කිරීමත් එහෙමයි මේ ගොඩක් මිනිස්සු හිතනවා that women are not like it's not a suitable place for women politics is for men and it's very corrupted but that's why we have to be there because it is corrupted and if we want to break that we have to be there. If we want to break the biases about women's entrepreneurship, අපිට කරන්න පුළුවන් මහානිකයි රූපලාවන්‍ය ශිල්පයයි විතරක් කියලා අපිට කියනකොට සමාජය we have to challenge that, right? And you are so much privileged to be here today. We know that a lot of women are being harassed and even I read a UNDP report recently, UNFPA report එකක්. There were like 3 out of 5 women were harassed by intimate partners. Like it's not maybe physical violence, but it can be like emotional and economic violence, right? So in that situation, it's a very tragic situation, right? And 90% පොදු ප්‍රවාහනයේ යෙදෙන කාන්තාවන් අතවරවට ලක් වෙනවා කියලා ඒකත් UNFPA report එකෙන් කියන්නේ. In the harassment in the public transport, right? So in this context, you are so much privileged to be here. And you are so much privileged to think about breaking your biases,
right? Breaking your barriers. So I wish you all the very best. And මම කැමති නැවත වතාවක් සතුටු වෙනවා ඩයලොග් ආයතනය මේ වැඩසටහන තුලින් ස්ත්‍රී පුරුෂ සමාජභාවය කොහොමද අපි අලුත් විදිහට සංවර්ධනය සඳහා පාවිච්චි කරන්නේ දියුණු කරන්නේ අපි ඒක ගැන අලුතින් හිතන්නේ කියන එක ගැන මේ ඉනිෂියේටිව් එක මේ මුලපිරීම කරපු එක ගැන මම ඉතාම සතුටු වෙනවා. බොහොම ස්තුතියි අද මේ අවස්ථාවට ආරාධනා කිරීම ගැන ඔබ සියලු දෙනාටම මම සුබ පතනවා. Thank you very much.